ගියසරේ Xiaomi Smartwatch එක ගැන කිව්ව නිසා අද කියන්න තීරණය කළා මෙලාඩුම Smartwatch එකක් ගැන. No.1 කියන චීන සමාගම S9 Smartwatch එකයි මේ. මේ watch එක මම ගෙන්න ගත්තේ GBest එකෙන්. සති දෙකක් වගේ ඇතුළත ගෙදරටම ලැබුණා. බොක්ස් එකේ ලෝගෝස් කීපයක්ම තියෙනවා. සමහර ලෝගෝ නම් ඇයි තියෙන්නේ කියලාවත් තේරෙන්නේ නැහැ. බොක්ස් එක පිටුපස්සේ මොඩල් එක ගහලා තියෙනවා. මේ ස්මාර්ට් වොච් එක ලස්සනට බොක්ස් එක ඇතුලේ අසුරලා තියෙනවා. charging cable එකක් සහ manual එකක් බොක්ස් එකේ තියෙනවා. ඩිසයින් එකත් වොච් එක හොඳට වුන් කරලා තියෙනවා. පළවෙනි වතාවෙන්න මගේ ඔරලෝසුව ඔන්නුනේ නම් නැහැ. මොකද ඔරලෝසුවේ බැටරි තිබුණේ නැහැ. ඉතින් මට charge කරන්න උනා පළවෙනි පාර ඔන් කරන්න. charge වෙන කොච්චර වෙලාවක් ගියද කියලා නම් මට බලා ගන්න උනේ නැහැ. ඔන්නුනාම ඔයාලට අවශ්‍ය භාෂාවක් මුලින්ම තෝරගන්න පුළුවන්. කියනවනම් මේක ඉක්මනින්ම ඔන් වුණා ඔරලෝසුව. මෙනු එකට ගියාම ගොඩාක් ඇප්ලිකේෂන් ඔරලෝසුවේ තියෙනවා. තවත් කාරණාවක් කියන්න ඕන. මේ ඔරලෝසුවෙන් ඔයාලට කෝල්ස් ගන්නත් පුළුවන්. දෙපැත්තටම හොඳට එකිනෙකා කියන දේ ඇහෙනවා කිසිම ගැටලුවක් නැතුව. මේකේ තියෙන්නේ අඟල් 1.77ක LCD ඩිස්ප්ලේ එකක්. MediaTek chip එකක් තමයි මේකේ තියෙන්නේ. ඒ වගේම ඔයාලට මේකට විවිධ watch faces download කරලා දාන්නත් පුළුවන්. heart rate සහ blood pressure බලන්නත් මේකෙන් පුළුවන්. ඒ වගේම අනෙක් ස්මාර්ට් වොච් වගේම ඇවිදින ප්‍රමාණය, නිදා ගන්න ප්‍රමාණයත් බලා ගන්න පුළුවන්. මට මේ ඔරලෝසුව විශේෂයෙන්ම කැප වෙන අංගයේ උනේත් කෝල් ගන්න පුළුවන් පහසුකම. ගොඩාක් වටිනවා ඒක නම්. ඒ වගේම කිසිම ගැටලුවක් නැතුව කෝල්ස් යනවා. ඔයාලට කන්ටැක්ට්ස් ටික බලා ගන්නත් පුළුවන් නිසා ඔරලෝසුවෙන්ම ශනිකව ඔයාලට කෝල් එක ගන්න පුළුවන් ඔරලෝසුවෙන්ම. ඒ වගේම SMS ආදියත් බලන්න පුළුවන්. කෝල්ස් ගන්න එක මිනිස්සු ඉන්න දැනග නම් එච්චර ප්‍රායෝගික වෙන එකක් නැහැ. මේ ස්මාර්ට් වොච් එකට අදාළ ඇප්ලිකේෂන් එක වොච් එකේම තියෙන QR කෝඩ් එක ස්කෑන් කරලා ඔයාට ෆෝන් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. iOS සහ Android මේ මොබයිල් දෙකටම ඇප්ලිකේෂන් තියෙනවා මේකේ. එහෙනම් ඊළඟ රිවිව් එක හම්බ වෙනවා. ඊළඟ රිවිව් එකට මොකද කරන්න ඕන කියලා ඔයාගේ යෝජනා තියෙනවා නම් ඒවත් පහල කමෙන්ට් කරන්න. ඒ වගේම GBest එකෙන් ඔයාට මේ මිල ගණන් වලටම තවත් ස්මාර්ට් වොච් රැසක් තියෙනවා මෙලදී ගන්න. මම පාත ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒවයි ලින්ක් දාලා තියෙනවා. ඒ වගේම මේ වොච් එක මෙලදී ගන්නවා නම් කූපන් කේතයකුත් ලබා දීලා තියෙනවා.